ගෙදර කවුද? ගෙදර කවුද? ගෙදර කවුද? නෑ මොකද? නෑ කත කවුද අනුන්ගේ බස්සෝ? PHI ද තැපෑලෙන්ද පොලිසියෙන්ද? ආ පොලිසියෙන් නේ. මාත්‍යා මොකෝ? 18න් 2. 18 දෙකට බෙදුවාම කියලා කියපන් යකෝ. 18 දෙකට බෙදුවාම කියලා ආ හරි හරි ඉඳපන්. ආ මාත්‍යෝ 18 දෙකට බෙදුවාම 7යි. ඒ මගුලක් නෙමෙයි ඕයි. මේ ඉඩම් අංකේ 18න් 2ද කියලා ඇහුවේ. ආ ඒකද? හරි ඉඩම් අංකේ 18න් 2 තමයි. අපරාධය නිකන් ගුටි කෑවා. අපිට දුරකථන ඇමතුමක් ඇවිල්ලා තියෙනවා. සැමියා බිරිඳට පහර දෙනවා කියලා. කවුද? කවුද ගෑනුන්ට ගහලා තියෙන්නේ? කවුද කොහෙද දැන් යන්? මාත්‍යෝ අඬු කඩන්න ඕනේම ගෑනුන්ට ගහන්න බෑ හරි. ගෑණියෙක් කියන්නේ ගෑණියෙක්ට අපි උතුම් කොට සලකන්න ඕ. ඒයි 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 මේ වරෙන් මේ වරෙන් මේ වරෙන් බය මේ වරෙන්. ඉඩම් අංක 18න් 2 නේද? ඉඩම් අංක 18න් 2 නේද? උඹ නේද උඹේ ගෑනුට පහර දුන්නේ? අනේ මාමේ මම තාම බැඳලා නෑ මම ඉන්නේ අට වසරේ. ආ උඹ අටේද? ඒ වුණාට උඹ හන්දි වල ඉන්නේ නිකන් මේ බැඳලා ළමයි තියෙන තාත්තලා වගේ. උඹ අටේ නෙමෙයි උඹ පයද? බයික් වල සෙල්ලම් දාලා රෝද ගහ පා. යෝ කන පලනවා පොඩි උන්ට අරන් මනන් කියනවට. ආ දැන් එන්න කියනවා තමුන්ගේ බිරිඳට. මැණිකේ චුටි මම අම්මා එන්න උම්මියෝ. එන්නකෝ පැටියෝ චුට්ටක් එළියට ඉතින්. ආදරෙන්නේ කතා කරන්නේ අප්පා. මේන් අවුරුදු 10ක් ලව් කරලා වෙන එකක් බැන්දා. මේ මාතුරු කියනවා මං ඔයාට පහර දෙනවලු. නෑනේ නෑනේ විශ්වද අම්මෝ. එහෙම කරනවද අපි? තමුන්ට ස්වාමියා පහර දුන්නද? නෑ මහත්තයෝ. ආ දැක්කද සර්? ඒකනේ කියන්නේ මෙතන පහර දීමක් වෙලා නෑ. නැද්ද? නෑ දැක්කද නෑලු. අලුත් අවුරුද්දේ ප්‍රශ්න දාගන්න බෑ. ප්‍රශ්න දාගෙන තිබුණොත් දානවා ගිහින් කූඩුවට. හරි හරි. දැන් රත්නායක අපි. හරි හරි හරි. පරිස්සම් යන්න මහත්තයෝ. ආදරේ හරි හරි. සේල්ල යන්න සේල්. නැද්ද? සේල්ල යන්නකෝ සේල්. එහෙම ප්‍රශ්නයක් නෑ අනේ යන්න. නැද්ද? නෑ. සර්ලා යන්නකෝ. ප්‍රශ්න නෑ. නෑ නෑ ප්‍රශ්නයක් නෑ ප්‍රශ්නයක් නෑ. ප්‍රශ්නයක් නෑ සේල්ල යන්න. පස්සේ එන්න. නේ. පස්සේ එන්න.